රාජිත් සේනාරත්න යුගය තුල රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයට සටන් කිහිපයක් කරන්න වුණා. සෞඛ්‍ය ශාස්ත්‍රය තුල අපිට ප්‍රධානම සටන උනේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ ගුණාත්මක බව රැකගෙන රෝගීන්ට සාධාරණ ඉෂ්ට කරන්න රාජිත් සේනාරත්න යුගය තුල වෙච්ච බාධා පරාජය කිරීම සඳහා තමයි අපේ අරමුණ උනේ. එතෙන්දී ප්‍රධාන දෙයක් වුණා තමුන්නාසලා දන්නවා රටම දන්නවා රෝහල් වලට ගියාම ලෙඩ්ඩු ඒ අයට රෝහලෙන් බේත් 6ක් ලිව්වා නම් ඖෂධ 6ක් වෛද්‍යවරු නියම කළා නම් ඒකෙන් 3ක් 4ක් රෝහල තුල නැතුව පිට ෆාමසියට ලියන්න. එහෙම නැත්නම් රෝහලේ නැතුව හිස් අතින් එන තත්ත්වයට රටපත් වුණා. මේකේ බරපතලම සංසිද්ධිය සිද්ධ වුණේ පිළිකා රෝගීන්ට. මහරගම අපේක්ෂා පිළිකා රෝහල ආශ්‍රිතව ඉතිහාසයේ කවදාවත් නැති විදිහේ දැඩි ඖෂධ හිඟයකට මුහුණ දෙන්න සිද්ධ වුණා. එක පැත්තකින් රෝගීන්ට වෙච්ච බරපතල අසාධාරණේ අනිත් පැත්තෙන් වෛද්‍යවරු විදියට අපිට අපේ සමාජිකයන්ට තමන්ගේ රාජකාරිය නිසි පරිදි කරගන්න ඇති වෙච්ච බාධාව. වෛද්‍යවරයෙක් ස්පිරිතාලෙට යන්නේ තමන්ගේ නලාවත් අරගෙන වෛද්‍ය නලාව අරගෙන රෝගියාව පරීක්ෂා කරලා බලලා රෝගියා සම්බන්ධයෙන් පරීක්ෂණ නියම කළා ඒ නිගමන මත ඒ පරීක්ෂණ ප්‍රතිඵල මත නිගමන වලට ඇවිල්ලා අවශ්‍ය ප්‍රතිකාර ලබන දෙන්න. ඒතර වෛද්‍යවරයෙකුට ඕන වුණාම ඖෂධ 5ක් එහෙම නැත්නම් 4ක් ඒ රෝගියාට නියම කරන්න. ස්පිරිතාලේ තියෙන එකයි නම් වෛද්‍යවරයාත් අසරණ බවට පත් වෙනවා. ඒතර එක පැත්තකින් වෛද්‍යවරුන්ට වෙච්ච ඒ තමන්ගේ රාජකාරී කරගන්න ඇති වෙච්ච බාධාව අනිත් පැත්තෙන් ජනතාවට ඊට වඩා බරපතල අසාධාරණයක් සිද්ධ වුණා. රජයේ රෝහල් කෙරෙහි තිබිච්ච විශ්වාසය සම්පූර්ණයෙන් බිඳ වැටුණා. එක පැත්තෙන් ඖෂධ හිඟය. අනිත් පැත්තෙන් තත්ත්වෙන් බාල ඖෂධ. අපි දිගටම කිව්වා රාජිත් සේනාරත්න යුගයේදී ලංකාවට එන ඖෂධ නියාමනය කරන්න ඖෂධවල ගුණාත්මක භාවය නියාමනය කරන්න අවශ්‍ය කරන රසායනාගාර තත්ත්ව රසායනාගාර රට තුල ස්ථාපිත වෙන්න ඕනයි කියලා. 2015 අවුරුද්දේ රාජිත් සේනාරත්න ඇමතිවරයා අපි හම්බෙච්ච වෙලාවේ චීනයේ ආධාර අරගෙන මුල්ගල් තියලා මේ වැඩේ අවුරුද්දක් දෙකක් ඇතුළත ඉවර කරනවා කියලා කිව්වේ. නමුත් අඩුම ගානේ තමන්ගේ අවුරුදු 5ක් ඇමතිකම් දරුවා ඇමතිකම් දරපු කාලේ ඉවරලා ගෙදර යනකොටත් මුල්ගල තියාගන්න බැරි වුණා. බැරි වුණාද ඒකේ තිබිච්ච අවශ්‍යතාවය මොකද්ද කියන එක තමයි එකෙන් පැහැදිලි වෙන්නේ. එයාගේ ප්‍රමුඛතාවයන් ඇමතිවරයාගේ ප්‍රමුඛතාව තිබුණේ ඒවා නෙමේ සූපති සම්මාන උළෙලවල් සඳහා තමයි ප්‍රමුඛතාව තිබුණේ. රජ්‍ය වෛද්‍යාරිංග සංගමය දෙකට කරන්න එහෙම නැත්නම් රජ්‍ය වෛද්‍යාරිංග සංගමයට එරෙහිව විවිධ කුමන්ත්‍රණ දියත් කරන එක තමයි රාජ්‍ය ඇමතිවරයාගේ ප්‍රමුඛතාවය වුණේ. එහෙම නැතුව රෝගීන්ට සත්කාර සේවාවන් ගුණාත්මකව පවත්වාගෙන යාම නෙමෙයි. ඒතර ඒ නිසා අපිට සිද්ධ වුණා මේ කියන කාරණාත් එක්ක ඇමතිවරයාත් එක්ක ගැටුමකට යන්න. ඒතර මේ ගැටුමේ ප්‍රධානම කාරණයක් වුණා ඖෂධ සම්බන්ධයෙන් මතුවෙච්ච ප්‍රශ්නේ. අර ෂෙනාල් කියපු විදිහට 764ට දෙන මේ විගණකාධිපතිවරයා කියන්නේ මේ රටේ විගණකාධිපතිවරයා තමන්ගේ වාර්ෂික වාර්තා හරහා සෞඛ්‍ය අමාත්‍යාංශයේ වාර්තා හරහා පැහැදිලිව කියනවා. 764ට ගන්න පුළුවන් ක්ෂය රෝග ඖෂධය රුපියල් 64ට ගත්තයි කියලා. ඊගාවට මැලේරියාවට දෙන පෙත්ත 2යි ගානට ගන්න පුළුවන් පෙත්ත රුපියල් 400 ගානට. මේ සේරම සිද්ධ වුණේ ඔප්පු වුණේ රාජ්‍ය සේනාත් යුගයේ. ඒතකොට අපි එතනින් එහාට ගිහිල්ලා එවකට ජනාධිපති වෙලා හිටපු මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා හම්බ වෙලා අපි කිව්වා මේක ඊටාම අහිතකර තත්ත්වයක්. මොකද මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාත් සෞඛ්‍ය අමාත්‍ය වෙලා ඉඳලා තමයි ජනාධිපති වුණේ. සෞඛ්‍ය අමාත්‍යාංශය වෙන දේවල් දන්නවා. ඒ අනුව අපි ඉල්ලුවා වහාම මේ සම්බන්ධයෙන් හොයලා බලන්න ජනාධිපති කමිෂන් සභාව පත් කරන්න කියලා. ඒ අනුව අපේ ඉල්ලීමට අනුව ඉතිහාසයේ කිසිදු රාජ්‍ය නායකයෙක් කරපු නැති විදිහට තමන්ගේම කැබිනට් එකේ හොරකම් හොයන්න තමන් විසින්ම ජනාධිපති කමිෂන් සභාවක් දැම්මා. ඒ නිසා මොන හිටපු ජනාධිපතිතුමා සම්බන්ධයෙන් මොන කියවීම් තිබුණත් විවිධයට විවිධ විවේචන තිබුණත් රජ්‍ය වෛද්‍යාරිංග සංඝ විදිහට අපි ඒක අගය කරනවා. තමන්ගේම කැබිනට් එකේ තමන්ගේම ඇමතිවරුන්ගේ හොර ගැන හොයන්න වංචා දූෂණ ගැන හොයන්න ජනාධිපති කමිෂන් සභාවක් දාපු එකම රාජ්‍ය නායකයා තමයි මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා. ඒතර අද සිද්ධ වෙලා තියෙන්නේ මොකද්ද? ජනාධිපති කමිෂන් සභාවේ වාර්තා දැන් බාර දීලා තියෙනවා. නමුත් ඒ වාර්තා එළියට එන්නේ නැහැ. අපිට ඉතාම විශ්වාස කටයුතු විදිහට දැනගන්න ලැබිලා තියෙන විදිහට මේ වාර්තාවලින් මේ පුද්ගලයන්ට අපි මේ චෝදනා එල්ල වෙච්ච අපි සාක්ෂි දුන්න මේ පුද්ගලයන්ට එරෙහිව දණ්ඩ නීති සංග්‍රහය යටතේ
අල්ලස් කමිෂම පනත යටතේ දඬුවම් කරන්න කියලා ජනාධිපති කොමිෂන් සභාව නිර්දේශ කරලා තියෙනවා. ඒතර අපි මේ අනාගතයේ වෙනුවෙන් කරන ආයෝජනයක් තමයි මේ හොරු ටික අල්ලලා දඬුවම් කරන්නේ. ඒතර මේ සිද්ධි සේරම අපි පෙළගැස්සුවේ රජයේ වෛන්දාරිංග සංගමේ. ඒ නිසා තමයි ඉලක්කගත වුණේ රජයේ වෛන්දාරිංග සංගමේ සභාපතිවරයා විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදිනිය මැතිතුමා, රජයේ වෛන්දාරිංග සංගමේ උපසභාපති වෛද්‍ය සාරද කන්නංගර, රජයේ වෛන්දාරිංග සංගමේ පළාත් සම්බන්ධිකාරකවරු, විශේෂයෙන් ඌව පළාතේ පාලිත රාජපක්ෂ වගේ අපේ ක්‍රියාකාරී සමාජිකයෝ, ඊට පස්සේ අපි ගත්තාම ශාඛා සංගම් සභාපතිවරු ලේකම්වරු ඉලක්කගත කරපු මර්ධනයක් ඒ යුගය තුල ක්‍රියාත්මක කරන්න පටන් ගත්තේ මේ සියල්ල හරහා. ඒතකොට සමහර පරීක්ෂණ මේ අය පටන් ගත්තේ මේ සමහර ඒවා පටන් ගන්න නිමිති කරගත්තේ රාජ්‍ය සේනාධිපති ඇමතිවරයා පදනම් ආයතනයට ගිහිල්ලා ඊට පස්සේ නෙළුම් පොකුණට ගිහිල්ලා රජයේ වෛද්‍යාරින්ගේ සංගමයට විරුද්ධව නාමික වෛද්‍ය සංගම අටව ගත්තා. විවිධ ඔය සංසද කියා එක එක නම් වලින්. ඒ අටව ගත්තේ නිලධාරීන් ඒ සංගම් වල නිලධාරීන් කියලා හඳුන්වගත්ත කිහිප දෙනෙක්ගේ නම් වලින් තමයි මේ පැමිණිලි ඉදිරිපත් කළේ. තවත් සමහර පැමිණිලි ඉදිරිපත් කළේ සිරිකොතේ වැඩ කරන අය. එක්සත් ජාතික පක්ෂයේ හිටපු මහලේකම් වෙලා හිටපු මම කියන්නේ තාමත් මහලේකම් අකිල විරාජ් කාර්යව සමග කාර්යමණ්ඩලයේ හිටපු අය තමයි මේ සමහරු රජයේ වෛන්දාරිංග සංගමේ සභාපතිවරයාට එරෙහිව පැමිණිලි යොමු කළේ. මේ සමහර පැමිණිල්ල හරය තමයි විදේශ කිරිපිටි සමාගම් වලට විරුද්ධව හඬ නැගීම තමයි එක චෝදනාවක් වුණේ. මේ වගේ ඊටාම පදනමක් නැති ද්වේෂ සහගත පැමිණිලිත් එක්ක සමහර ඒවා නිර්නාමික, සමහර ඒවා ඊටාම පැහැදිලිව එක්තරා දේශපාලන පක්ෂයක මූලස්ථානයෙන් මෙහෙයව පැමිණිලි. තවත් සමහර ඒවා රාජ්‍ය සේනාරත්න ඇමතිවරයා තමන් හදවගත් අර නාමික සංගම් වල ඒ නිලධාරීන් යොදාගෙන ඒ අයගේ නම් වලින් ඉදිරිපත් කරපු පැමිණිලි. මේ පැමිණිලි එකක්වත් ඊටාම පැහැදිලිව විධිමත් පරිදි විමර්ශනයට ලක් කළේ නැහැ. අපි කිව්වා පුළුවන් නම් මේ විමර්ශනය කරන්න. මේ පැමිණිල්ල හරයක් නැහැ. පදනමක් නැහැ. නමක් ගමක් නැහැ. අපි පෙන්ලා දුන්නා. කොතරම් මේ සම්බන්ධයෙන් හදිසි වුණාද කියනවා සමහර පැමිණිලි වෛද්‍ය අනුරුද්ධ පාදිනිය මැතිතුමාගේ සමහර පැමිණිලි ගත්තාම අඩුම ගානේ අනුරුද්ධ පාදිනිය අපේ සභාපතිතුමාගේ ප්‍රකාශයවත් සම්පූර්ණ කරන්නේ නැතුව දැන් අපි දන්නවා පැමිණිල්ලක සාක්ෂියක් සටහන් කරගන්නකොට සාක්ෂියේ ප්‍රකාශය කියලා ඉවර වෙනකොට දැන් මගෙන් ගන්නවා නම් පැමිණිල්ලේ ප්‍රකාශය මම ප්‍රකාශය ඉවරලා මම ප්‍රකාශයක් කරනවා මට කීමට ඇත්තේ මෙපමණයි මම සම්පූර්ණයෙන් මේක කියවලා බලලා තේරුම් අරගෙන අස්සම් කළා කියලා. අඩුම ගානේ එහෙම අස්සම් කළාවත් නෑ වෛද්‍ය පාදිනිය. නමුත් ජනාධිපතිවරණයට දවස් දෙකක් තියෙද්දී සෞඛ්‍ය ලේකම් එවකට හිටපු සෞඛ්‍ය ලේකම්තුමිය රාජ්‍ය ඇමතිවරයාගේ බලපෑම මත මේ සියල්ල යොමු කරනවා රාජ්‍ය සේවා කමිෂන් සභාවට. මේ සමහර ඒවා රාජ්‍ය සේවා කමිෂන් සභාවේ මේ වෙනකොට කිසිදු පදනමක් නැහැ කියන ඒ පදනමින්ම නිෂ්ප්‍රභ කරලා තියෙනවා. නමුත් අපිට පේන තියෙන දේ තමයි ඒ එකක් දෙකක් එහෙම වුණාට අනිත් සියල්ල අසම්පූර්ණ මේ ලිපිගොනු එහාට මෙහාට හුවමාරු වෙමින් තියෙනවා. මේ හරහා වෙලා තියෙන්නේ මේ වෛද්‍යවරුන්ට උසස් වීම ලැබෙන්න නියමිත නම් වෙනත් ඒ අයට ලැබෙන්න තියෙන යම් යම් දේවල් තියෙනවා නම් අමාත්‍යාංශය ඇතුළේ ඒ සියල්ල මේ වෙනකොට අවහිර කරලා තියෙනවා. අනිත් පැත්තෙන් ඒ අයගේ ධනය පෞද්ගලිකව ඒ අයගේ කාලය ඒ සියල්ල කැප කරන්න සිද්ධ වෙලා තියෙනවා මේ කටයුතු සම්බන්ධයෙන්. පදනමක් නැති මේ විමර්ශන දේශසහගත විමර්ශනත් එක්ක. ඒ නිසා තමයි අපි විශේෂයෙන්ම නව රජයෙන් නව සෞඛ්‍ය අමාත්‍යතුමියන් ඉල්ලන්නේ වහාම මේ සියල්ල සමාලෝචනය කරන්න. මේක අපිට සිද්ධ වෙච්ච හින්දා නෙමෙයි. සෞඛ්‍ය අමාත්‍යාංශයේ සිද්ධ වෙන මේ අසාධාරණ ද්වේෂසහගත ක්‍රියාවලිය සම්බන්ධයෙන් හෙවා බැලීමක් කරන්න. අඩුම ගන්න නිර්නාමික පැමිණිල්ලක් ආවම පැමිණිල්ලට පදනමක් තියනවද නැද්ද කියලා හොයලා බලලා ඒ සඳහා විශේෂිත වූ සංහිතයක් සහිත කමිටුවක් හදලා ඒ කමිටුව හරහා ඒ සම්බන්ධයෙන් මූලික දෙයක් හොයලා බලලා තමයි පැමිණිල්ලක් විභාග කරන්න ඕනේ. මොකද විධිමත් පැමිණිල්ල විභාගයට ගැනීමත් සමගම නොයෙකුත් අර ප්‍රතිලාභ සහ ලැබිය යුතු දේවල් සම්බන්ධයෙන් ගැටීමකට තමයි ලක් වෙන්න සිද්ධ වෙන්නේ. ඒ වගේම ඒ අයගේ කාලය ශ්‍රමය ඒ සියල්ල තමයි අහිමි වෙන්නේ. අවසානයේ සිද්ධ වෙන්නේ දැන් අපිට අපි සම්බන්ධයෙන් ද්වේෂ සහගතව අපි පැමිණිල්ලක් කවුරු හරි ඉදිරිපත් කළා නම් අපිට අයිතිය තියෙනවා ඒ අය සම්බන්ධයෙන් තව තැනකට පැමිණිලි කරන්න. එහෙම අවස්ථාවක්වත් දීලා නැහැ. ඒ හින්දා මේ සම්පූර්ණ ක්‍රියාවලියම ඊටාම අසාධාරණ විදිහට තමයි සෞඛ්‍ය අමාත්‍යාංශය සහ මේ රාජ්‍ය සේවය ඇතුලේ මේ පැමිණිලි සම්බන්ධයෙන් ක්‍රියාත්මක වීමේදී සිද්ධ වෙන්නේ. ඒ නිසා අපි විශේෂයෙන්ම ඉල්ලනවා මේ සමස්ත
ක්‍රියාවලිය සමාලෝචනය කිරීම සඳහා වන ක්‍රියාකාරීත්වයක් සෞඛ්‍ය අමාත්‍යාංශය තුළ ඇති විය යුතුයි කියලා. අපි විශ්වාස කළා අඩුම ගානේ අලුත් රජයක්, අලුත් සෞඛ්‍ය අමාත්‍යතුමියෙක්, අලුත් පරිපාලනයක් සෞඛ්‍ය අමාත්‍යාංශයේ බිහි වෙනවත් එක්ක මේ අසාධාරණ ක්‍රියාවලිය නතර වෙයි කියලා. මේ කියන්නේ රජයේ වෛද්‍යාරිංග සංගමයට වාසි සහගත විදියට මේක කරන්න කියලා නෙමෙයි. නමුත් මේ පරීක්ෂණ ක්‍රියාවලිය ඉක්මන් කළා මේවා විසඳන්න මේ ප්‍රශ්න. ඇදී යන්න දෙන්න එපා. ඒ වගේම දේශපාලන පරිගැනීම් කියලා අපිට බැලූ බැලමට පැහැදිලිව පේන තියෙන පරීක්ෂණ ඉදිරියට ගෙන යාම සම්බන්ධයෙන් දෙපාරක් හිතන්න. නමුත් ඒකක්වත් සිද්ධ වෙන පාටක් නැහැ. සෞඛ්‍ය අමාත්‍යාංශයේ යම් සාධනීය දේවල් පහුගිය කාලය තුල අපි දැක්කා. ඒ දේවල් එහෙම වුණාට දැන් උදාහරණ විදිහට අපි දිගටම පහුගිය කාලේ කියපු එකක් තමයි ස්ථානමාරු ක්‍රියාවලිය. වෛද්‍යවරුන්ගේ ස්ථානමාරු ක්‍රියාවලිය අඩපණ වීම හරහා පර්යන්තයේ තියෙන රෝහල් පද්ධතිය බිඳ වැටීමේ අවදානමක් ගැන අපි අනතුරු වැඟුවා. දැන් මේ වෙනකොට අපි පහුගිය සතියේ සෞඛ්‍ය ලේකම්තුමා හම්බුණා. අපි ඉදිරිපත් කළා වැඩපිළිවෙලක්. සෞඛ්‍ය ලේකම්තුමා ඒක 100%ක්ම අනුමත කළා. ඒ අනුව දැන් ඊයේ පෙරේදා ඉඳන් ඒක ආරම්භ කරලා තියෙනවා. පර්යන්තයේ වැහිලා තියෙන රෝහල් ටික නැවත විවෘත කරන්න පුළුවන් විදිහට වෛද්‍යවරුන්ගේ වෘත්තීය ගරුත්වය ආරක්ෂා වෙන විදිහට ස්ථානමාරු ක්‍රියාවලිය ආරම්භ කරන්න. ඒ සඳහා වැඩමුළු මේ වෙනකොට සෞඛ්‍ය අමාත්‍යාංශය මේ මොහොතේ පැවැත්වෙනවා. පළාත් මට්ටමින් අදාළ තොරතුරු. ඒ වගේ හොඳ දේවල් සිද්ධ වෙනවා. එහෙම නැත්තේ නෑ. දැන් එක පැත්තක ඊයේ දවසේ තුල ඖෂධ සම්බන්ධයෙන් ගත්තාම අපි දැක්කා රාජ්‍ය අමාත්‍යාංශයක් වෙනම හදලා තියෙනවා. රාජ්‍ය අමාත්‍යාංශයක් ඖෂධ සම්බන්ධයෙන් කටයුතු කරන රාජ්‍ය අමාත්‍යතුමා විදිහට ඉන්නේ මහාචාර්ය චන්න ජයසුමන මැතිතුමා. එතුමා ඊටාම හොඳ ප්‍රකාශයක් ඊයේ කළා. එතුමා කිව්වා 2025 වෙනකොට ඖෂධ පිටරටින් ගෙන්නන්න නැති විදිය ප්‍රතිපත්තිමය රාමුවක් ඇතුලේ වැඩ කටයුතු කරන්න අවශ්‍ය කරන පාර හදනවයි කියන එක. එහි පළවෙනි පියවර විදියට සේලයින් රට තුල නිෂ්පාදනය කිරීම සම්බන්ධයෙන් සම්පූර්ණ අපි සේලයින් සම්බන්ධයෙන් පිටරටින් මත යැපෙන්නේ නැති තත්ත්වයට ඇති කරන්න අවශ්‍ය කටයුතු කරනවා. ඊටාම හොඳ දැක්මක් ප්‍රකාශයක්. ඒතර අපි කියනවා ඒකෙන් නතර වෙන්නේ නැතුව අර අපි ඉස්සෙල්ලා කියපු විදිහට ඖෂධ නියාමනය සම්බන්ධයෙන් ඖෂධවල ගුණාත්මක භාවය ඒක ලොකු ප්‍රශ්නයක්. සම්බන්ධයෙන් තත්ත්ව රසායනාගාරය සම්බන්ධයෙන් ඔබතුමාවත් කටයුතු කරන්න. මොකද රාජසේනාරත් අවුරුදු 5ක් තිස්සේ කරගන්න බැරි වුණා. අඩුම ගානේ මේ සම්බන්ධයෙන් විදේශ තාක්ෂණය අරගෙන විශේෂඥක සහාය අරගෙන එතුමා මොකද එතුමාගේ විශේෂ ශාස්ත්‍රය මේ ඖෂධ වේදේ කියලා කියන්නේ. එතුමාට මේක හරි ලේසි කරන්න අනිත් අයගේ සහයෝගය ලැබුණොත්. ඒ නිසා ඒ වගේ හොඳ දේවල් සිද්ධ වෙනවා සෞඛ්‍ය අමාත්‍යාංශයේ. නමුත් මේ අනෙකුත් දේවල් අපි ගත්තාම මේ ප්‍රධාන අඩුපාඩු විදිහට අපි දකින දේ මේ දේශසාගත ලෙස විමර්ශන කිරීමේ එහෙම නැත්නම් මේ ඉන්ක්වයරි ප්‍රොසෙස් එක සම්බන්ධයෙන් සමාලෝචනය සිදු විය යුතුමයි. ඒ නිසා තමයි අපි මේ සම්බන්ධයෙන් නැවත මතක් කරන්නේ. අපි එළඹෙන සඳුදා කැඳවලා තියෙනවා රජයේ වෛද්‍යාරික සංගමේ මධ්‍යම කාරක සභාව. එතෙන්දී අපි පවතින තත්ත්වය සමාලෝචනය කරනවා. ඒ නිසා රෂනල් කියපු විදිහට ඉතිහාසයේ අපිට වෘත්තීය සමිතියක් විදිහට ගන්න පුළුවන් බරපතලම තීන්දුව සමහර විට අපිට ගන්න පුළුවන් දැඩිම ක්‍රියාමාර්ගය අපිට ගන්න වෙයි. දිගටම මේ රාජ්‍ය සේනාරත්නගේ න්‍යාය පත්‍රයන් සෞඛ්‍ය අමාත්‍යාංශය ඇතුළේ ක්‍රියාත්මක වෙන බව අපිට පේනවා. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා සෞඛ්‍ය අමාත්‍යතුමිය මේ සම්බන්ධයෙන් විශේෂ අවධානය යොමු කරයි. සෞඛ්‍ය ලේකම්තුමා මේ සම්බන්ධයෙන් අවධානය යොමු කරයි. රාජ්‍ය සභා කමිෂන් සභාව සමග මේ සම්බන්ධයෙන් සම්බන්ධීකරණය නිසි ලෙස සිද්ධ වෙයි. ඒ අනුව මේ අසාධාරණ ලෙස ටාගට් වෙලා දැන් උදාහරණ විදිහට මහරගම් පිළිකාරෝහලේ ඖෂධ හිඟය සම්බන්ධයෙන් රජයේ වෛද්‍යාරික සංගමේ මධ්‍යම කාරක සභාව ගත තීන්දුවකට අනුව අපේ උපසභාපති සාරද කන්නංගර මැතිතුමා ඊගාවට ඒ මහරගම ශාඛා සංගමේ ලේකම්තුමා ඒ අය ප්‍රවෘත්ති සාකච්ඡාවක් පැවැත්වුවා කියලා තමයි ඒ අයට දැන් දඬුවම් දෙන්න යන්නේ. දැන් මේ රටේ රෝගී ජනතාව බේත් නැතුව මැරෙනකොට ඒක රටට කියපු එක වැරද්දක් වෙන්නේ කොහොමද? අනිත් එක ඒ අය එතන පෙනී සිටියේ රජයේ වෛද්‍යාරික සංගමේ සමාජිකයෝ විදියට. ඒතර වෘත්තීය සමිතිය ආඥාපනතිය යටතේ ඒ අයට ලැබිලා තියෙන මුක්තිය කොහොමද රාජ්‍ය සේනාරත්න ඕන විදිහට වෙනස් කරන්නේ? ඒ නිසා මේ සියල්ල ඊටාම වැරදි සහගතයි, ද්වේෂ සහගතයි. ඒ සියල්ල සමාලෝචනය විය යුතුයි කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා එහෙම වුණ නැත්නම් අපිට 24 වෙනිදා සඳුදා උදේ වරුවේ පැවැත්වෙන මධ්‍යම කාරක සභාවෙන් පස්සේ අපිට තීන්දුවක් ප්‍රකාශයට පත් කරන්න වෙයි. ඒ තීන්දුව මොකක්ද කියන එක තීරණය වෙන්නේ සෞඛ්‍ය අමාත්‍යතුමිය සෞඛ්‍ය ලේකම්තුමා මේ සම්බන්ධයෙන් ඉදිරි දවස් කිහිපය ඇතුළත ගන්න ඉදිරි පියවරත් එක්ක. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා මේ සම්බන්ධයෙන් අවශ්‍ය කරන තැනට එහෙම නැත්නම් මේ සාධාරණ ඉෂ්ට කරන තැනට මේ ප්‍රශ්නේ ගෙනියන්න සෞඛ්‍ය අමාත්‍යතුමියටත් සෞඛ්‍ය ලේකම්තුමාට පුළුවන් වෙයි කියලා. එහෙම නැති වුණොත් අපිට 24 වෙනිදා මධ්‍යම කාරක සභාවේදී මේ සම්බන්ධයෙන් දැඩි තීන්දුව ප්‍රකාශයට පත් කරන්න සිද්ධ වෙනවා. බොහොම ස්තුතියි. මේ සම්බන්ධයෙන් සහ වෙනත් මොනවා ප්‍රශ්න තියෙනවා අහන්න බලන්න ඉදිරිපත් කරන්න. දැන් ගියාන්නේ වගේම දැන් මේ ආන්නේ
සම්බන්ධයෙන් චෝදනා එල්ල කරනවා. නමුත් මේ වෙනකොට කිසිම පිළියමක් කරන්නේ නැහැ. වර්තමාන රජෙත් මේ වෙනකොට පිළියමක් කරන්නේ නැති වෙයි. ඔබතුමාලා කොහොමද මේ තත්ත්ව සම්බන්ධයෙන් තීරණයක් ගන්න? ඔව් ඒක තමයි ෂාන් අපි කිව්වේ මේ ප්‍රශ්නය ඉතිහාසයේ හැමදාම අපි කතා කරපු ප්‍රශ්නයන්නේ. මේ දූෂණයේ වංචාව කියන එක අඩුම ගානේ දැන් මේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සෞභාග්‍ය දැක්ම මේ ප්‍රතිපත්ති ප්‍රකාශය තුළ දූෂණයට වංචාවට ඉඩක් නැහැ නේ. ඒතර එතුමා ඒ සඳහා කැප වෙලා ඉන්න බව අපිට පේනවනේ. ඒ නිසා තමයි අපි ඉල්ලන්නේ. ඒ පළවෙනි පියවර විදියට වෙන්න ඕන දේ තමයි මේ දක්වා විමර්ශනයට ලක් වෙලා තියෙනවනේ මේවා. සම්පූර්ණ විමර්ශනයට පිටු ගානක වාර්තා එලි දක්වලා තියෙනවනේ. ඒතර ජනාධිපති කමිෂන් සභාවට වියදම් කරපු සල්ලි වලට අඩුම ගානේ සාධාරණ වෙන මිලියන ගාණක් වියදම් කරලා තියෙනවා ජනාධිපති කමිෂන් සභාව රැස් වෙන්න. අඩුම ගානේ ඒකට සාධාරණීය වෙන්න මේ වාර්තා ටික එළියට දාන්න. අඩුම ගානේ රටේ මිනිස්සුන්ට දැනගන්න කවුද හොරු කියලා. අනිත් පැත්තෙන් ඒක එළියට දාන එකෙන් නතර වෙන්නේ නැතුව මේ වාර්තා නීතිපතිවරයාට යොමු කළා නීතිපතිවරයා හරහා නීතිය ක්‍රියාත්මක කරන්න. එහෙම නැත්තම් මොකටද මේ වාර්තා එළියට ගත්තේ? මේ වාර්තා මේ විමර්ශන කළේ. අපි හැමෝම අපේ කාලය ශ්‍රමය වැය කළා එතෙන්ට ගිහිල්ලා සාක්ෂි දීලා ඒ කමිෂන් සභාවේ සමාජික සභාපතිතුමා විදිහට හිටියේ ජස්ටිස් අබේරත්න එතුමා ඇතුළු මේ කණ්ඩායම ගොඩාක් මහන්සි වෙලා මේ සියල්ල පරීක්ෂණ කළා අපි දන්නවා. මොකද අපි එතෙන්ට නිතරම මේ සම්බන්ධයෙන් පැමිණිලි අරන් ගියේ හින්දා. ඒ සියල්ල හරහා පළවෙනි පියවර තමයි ඒ වාර්තා ටික එළියට දාලා හොරුන්ට දඬුවම් දෙන එක. ඒක වෙන්න ඕනේ. ඒ හරහා පණිවිඩයක් දෙනවා ජනාධිපතිතුමාට කරන්න පුළුවන් හොඳම දේ ඒක තමයි. ඒ හරහා පණිවිඩයක් දෙනවා. මගේ රජය ඇතුළෙත් ඉන්නවා නම් ජනාධිපතිතුමා එහෙම පණිවිඩ දෙන්න පුළුවන්. මගේ රජය ඇතුළෙත් ඉන්නවා නම් රාජසේනාරත්න වගේ හොරකම් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න අය ඒකට ඉඩක් නැහැයි කියන පණිවිඩය ජනාධිපතිතුමාට දෙන්න පුළුවන් වෙන්නේ රාජසේනාරත්න යුගය තුල ඒ වෙච්ච වංචාවන් සම්බන්ධයෙන් හරියට නීති ක්‍රියාත්මක කරලා පෙන්නුවා. අපි බලාගෙන ඉන්නවා ඒ සම්බන්ධයෙන් එතුමා සහ සෞඛ්‍ය අමාත්‍ය මොකද පහුගිය අපි මහමැතිවරණට කලින් අපි හම්බ වුණා අගමැතිතුමාව. අගමැතිතුමා හම්බ වෙච්ච වෙලාවේදී අගමැතිතුමා ඊටාම් පැහැදිලිව සෞඛ්‍ය අමාත්‍යතුමියට ඒ සම්බන්ධීකරණය කරන්න කියලා නියෝග කළා සෞඛ්‍ය අමාත්‍යතුමියට. එතුමියට කිව්වා ජනාධිපති ලේකම් කාර්යාලයට බාර දීලා තියෙන මේ වාර්තා ටික එළියට අරගෙන ඒ කටයුතු සම්බන්ධීකරණය කිරීමේ වගකීම සෞඛ්‍ය අමාත්‍යතුමියට ගන්න කියලා. ඉතින් එතුමිය දැන් අද තමයි පළවෙනි පාර්ලිමේන්තුව රැස් වෙන්නේ. එතුමිය හම්බ වෙලා ඒ කටයුතු අපි ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙන නිසා අපි දිගටම මේ කියපු දේවල් හරහා එළි වෙලා තියෙන යම් දේවල් ඒක රටට ප්‍රතිලාභත් කළ දෙන්න. විශේෂයෙන් මේ වෙච්ච වංචා සම්බන්ධ සමහර ඒවල බිලියන ගණන් වල වංචා. ඒතර අඩුම ගානේ වැරදිකරුවන්ගේ මේ මුදල් අය කරන ක්‍රමයක් අය සකස් කරලා. ඒ රහලා රටට සාධාරණය කරන්න අපි අපේ සටන ඉස්සරහට ගෙනියනවා. ඒ කියන්නේ වර්තමාන රජයේ ක්‍රියාමාර්ගයෙන් ගත්තොත් ඔබතුමාලා සැටිපෑරිලා ඉන්නවා සම්බන්ධයෙන් කවුරු කාරණා ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් අනිවාර්යයෙන් මොකද අපිට දැන් ආයි ඉදිරිපත් කරන්න දෙයක් නැහැ. මොකද අපි කියන්න තියෙන සේරම කියලා ඉවරයි. ඒ කියපු දේවල් පදනම් වෙලා තමයි වාර්තා එලි දක්වලා තියෙන්නේ. ඒ නිසා දැන් බෝලේ තියෙන්නේ මේ පැත්තේ. ඒ නිසා අපි බලාගෙන ඉන්නවා. එතෙන්දී ඒ සම්බන්ධයෙන් තව විස්තර ඕන නම් ඒ සම්බන්ධයෙන් උදව් කරන්න අපි ලෑස්ති. මෙහෙමයි දැන් ප්‍රධාන වශයෙන් අපිට මේ වෙනකොට පැමිණිලි ඇවිල්ලා තියෙන 10කට ආසන්න ප්‍රමාණයක්. ඒතර මේ 10 ඇතුලේ ප්‍රධානම ඉන්නේ අපේ ප්‍රධාන නිලතල දරණ අය. ඊට අමතරව සමහර රෝහල් අධ්‍යක්ෂකවරු දැන් උදාහරණ විදිහට පොළොන්නරුව රෝහලේ අධ්‍යක්ෂකවරයාට විරුද්ධව එහෙම අනුරාධපුර රෝහලේ අධ්‍යක්ෂකවරයාට එරෙහිව ඒ විදිහේ විභාගයක් යනවා. ඒ වගේ මේ සියල්ල අපි මේ සමාලෝචනය කළා තමයි කියන්නේ නිලධාරීන් විදිහට 10 දෙනෙකුට ආසන්න ප්‍රමාණයක් මේ වෙනකොට අපිට ලිඛිතව පැමිණිලි කරලා තියෙනවා මේ Tamanට වෙච්ච අසාධාරණ සම්බන්ධයෙන් මේ සියල්ල ඊටාම අර ටාගට් කරලා තමයි මොකද රට පුරාම ප්‍රවෘත්ති සාකච්ඡා තිබ්බනේ. ඒතර අපේ උපසභාපතිවරයා පවත්වපු ප්‍රවෘත්ති සාකච්ඡාව විමර්ශනයකට ලක් වෙන්නේ කොතනින්ද කියලා පැහැදිලිනේ පිළිකා රෝහලේ කරපු විමර්ශන මේ ප්‍රවෘත්ති සාකච්ඡාව. දැන් මේක ටාගට් කළාම ඉලක්ක කළා ක්‍රියාත්මක වෙච්ච දඩේම. නෑ මෙහෙමයි. පරිගැනීම සිද්ධ වෙන්නේ මෙහෙමයි දැන් ඒ අයගේ අපි හිතමුකෝ ඒ අයට උසස් වීම් ලැබෙන්න තියෙනවා නම් ඒවා මේ හරහා අහිමි වෙනවා. ඒ අයට අපි හිතමුකෝ දැන් අනිත් සියලුම වෛද්‍යවරු සහ ජ්‍යෙෂ්ඨ මට්ටමේ නිලධාරීන්ට රාජ්‍ය සේවය ලැබෙන යම් ප්‍රතිලාභ තියෙනවා නම් ඒවා අහිමි වෙනවා. එතකොට මේ හරහා අවහිර වෙනවා ඒවා. දැන් මේවා කවදා හරි දවසක මේක ඉවර වෙනකොට සමහරවිට අවුරුදු 5ක්ද 10ක්ද යන්නේ කියලා අපි දන්නේ නැහැ. එතකොට ඒ සමස්ත කාලය තුලම ඒ අයට මේ ලැබිය යුතු දේවල් නොලැබී යනවා. අනිත් පැත්තෙන් ඒ අයගේ අපි රාජ්‍ය සේවයට ලැබිය යුතු දේවල්. අනිත් පැත්තෙන් ඒ අය මේ විමර්ශන වලට යන්න ඕනේ. ඒ අයගේ සායනේ නවත්තලා අපි දමු රෝග දැන් වෛද්‍ය පාදිනිය මැතිතුමාගේ අපි ගත්තොත් එහෙම ස්නායු රෝග ලංකාවෙන් එනවා ස්නායු රෝග සායනයට. ඒතකොට ඒ සායනේ තියෙන දවසක නම් මේ විමර්ශනයක් වෙන්නේ සායනේ නවත්තලා යන්න ඕන විමර්ශනයට.
ඒ පැත්තෙන් රෝගීන්ට දැන් අනිත් පැත්තෙන් මේ සෞඛ්‍ය අමාත්‍යාංශයත් විතරක් නෙමෙයි උසාවියේ නඩුවක් තියෙනවානේ උසාවියට අපහාස කිරීම සම්බන්ධයෙන්. ඒතර ඒකත් කවුද ඔය NGO නඩවලින් ඒකත් දැම්මේ ඔය සරත් විජේසූරිය මහත්තයයි තව ඔය කීප දෙනෙක් නේ ඒකත් දැම්මේ. ඒතර ඒ අය දැන් හොයාගන්නත් නැහැ. නමුත් කොහොම වුණත් තාම ඉතින් නඩුව තියෙනවානේ. ඒතර මේ හරහා ඒ කාලයට වෙන අපරාධය. ඉතින් මේ සියල්ල අපි හිතනවා ඊටාම ද්වේෂ සහගතව මෙහෙවෙන ක්‍රියාවලියක් කියලා. ඒ තමයි දැන් අපි වෘත්තීය සමිතියක් විදිහට අපිට ගන්න පුළුවන් උපරිම ක්‍රියාමාර්ග ගන්නවා කියලා අපි කිව්වනේ. ඒකෙන් අදහස් කරන්නේ වැඩ වර්ජනයකට උනත් යන්න අපි පැකිලෙන්නේ නැහැ කියන එකනේ. එතකොට අපි නමුත් බලාපොරොත්තු වෙනවා. රාජ්‍ය සේනාධිපති යුගය තුල සහ මේ කාල සීමාව ඇතුළත නව රජය ආවට පස්සේ අපි දකින වෙනස තමයි මාධ්‍ය හරහා මෙහෙම කිව්වට පස්සේ හරි අහුම්කම් දෙන ස්වභාවයක් රජය තුළ දකිනවා. දැන් හොඳම උදාහරණේ කොවිඩ් නේ. කොරෝනා කාලේ ජනාධිපතිතුමා ඇතුළු ඒ ඉහළම හිටපු ජනාධිපතිතුමා ඇතුළු බලධාරීන් අපි අපේ හඬට අහුම්කම් දුන්න හින්දානේ අපිට අපි කියපු දේවල් සමහරක් ක්‍රියාත්මක කළා රටක් විදියට යම් තැනකට එන්න පුළුවන් වුණේ. ඒතර මිනිස්සු අද පාරට බැස්සට පස්සේ අපෙන් අහන දේ තමයිනේ ඒ දවස්වල විශේෂයෙන්ම ඇහුවා ડોක්ටර් දැන් ඔයගොල්ලෝ කියපු දේ ජනාධිපතිතුමා ඇහුවා ඒ හින්දා රට ගොඩ ගියා. නමුත් රාජ්‍ය සේනාරත්න සෞඛ්‍ය ඇමති වෙලා හිටියා නම් මොකක් වෙයිද කියලා. ඒතර ඒ ප්‍රශ්නේ තාමත් මිනිස්සු අහනවානේ. ඒ නිසා අපි සුබවාදීව බලනවා තාමත් මේ ප්‍රශ්න දිහා. නමුත් අපිට සුබවාදීව ප්‍රශ්න निराකරණය කරගන්න බැරි වුණොත් අපි එතෙන්ට තල්ලු වෙයි. ඒ සම්බන්ධයෙන් ඒ නිසා අපි නැවත ජනාධිපතිතුමාගෙනුත් ඉල්ලනවා සෞඛ්‍ය අමාත්‍යතුමගෙන් විශේෂයෙන් ඉල්ලනවා සෞඛ්‍ය ලේකම්තුමාගෙන් ඉල්ලනවා මේ සියල්ල සමාලෝචනය කරන්න. මේ අපිට GMO එකට පක්ෂපාතී තීන්දුව ගන්න කියනවා නෙමෙයි. නමුත් එක්ක මේවා ඉක්මනට ඉවර කරලා දාන්න. මේ විමර්ශන ඉවර කරන්න. එහෙම නැත්නම් මේ පදනමක් නැති නිර්නාමික ද්වේෂ සහගත පැමිණිලි අඳුනගෙන ඒවා ඉවත් කරන්න. ඒක තමයි අපි ඉල්ලන්නේ. මේ වෙනකොට වෙළඳපොලේ ඖෂධ මිල ගණන් 15% ඉහළ ගිහිල්ලා කියනවා. දැන් මොකද මේ දැන් ඔබතුමාලා ඒ කාලේ නම් කොහොමද ඖෂධ මිල ගණන් ඉහළ යන්නේ මේ හේතුව රාජ්‍යසේනා දැන් මොකද මේ ඖෂධ මිල ගණන්? ඔව් ඇත්තටම ඖෂධ මිල තීරණය කිරීමේ සූත්‍රය සම්බන්ධයෙන් එදා ඉඳන්ම අපිට ප්‍රශ්නයක් තිබුණානේ. ඒතකොට අපි භාණ්ඩයක මිල නියම කිරීමේදී අපි ගොඩක් වෙලාවට අපි ගියේ වරායට ඒ භාණ්ඩේ ගොඩ බාන. කියන්නේ දැන් අපේ මෙතන ප්‍රධානම ප්‍රශ්නේ අපි අපිට අවුල කරන ඖෂධ අපේ රට ඇතුලේ හදන්න නැති එකනේ මේ වෙලා තියෙන්නේ. පිට රටින් ගේනවා. ඒතකොට ඩොලර් එකේ කොච්චරද ගාන රුපියල් කීයක් ගෙවනවද විදේශ වෙළඳපොලේ ඉන්දියාව මොනවද මේ සම්බන්ධයෙන් ගන්න තීන්දුව දෙන උදාහරණ විදිහට ඉන්දියාව කොවිඩ් ආවත් එක්ක මාර්තු අප්‍රේල් මාස වෙනකොට ඉන්දියාව ඖෂධ තමන් නිෂ්පාදනය කරන ඖෂධ පිට රටට යන එක තහනම් කළා. ඒතකොට අනිවාර්යෙන් හිඟයක් ඇති වෙනවා ඖෂධ. මොකද ඉන්දියාව ලෝක වෙළඳපොලේ ඖෂධ විශාල ප්‍රමාණයක් පිට රටට යවන අපේ රටට අපේ ඖෂධ ගේන රට. ඒතකොට මේකේ හොඳම උත්තරේ තමයි ඔබ ඔයන හැම ප්‍රශ්නෙටම අවසන් උත්තරේ තමයි අර කියපු විදිහට අපේ රට ඇතුලේ අපිට ඕන ඖෂධ ටික හදාගන්න. ඒතකොට අපිට ඒ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික අපි අමුද්‍රව්‍ය ටික අපිට ගෙන්නන්න නෙවෙයි. නමුත් අපි නිෂ්පාදනය කිරීමේ ක්‍රියාවලිය හරහා අපිට ඒ සම්බන්ධයෙන් අපි එතකොට අනිත් අයමත් යැපෙන්නේ නැහැ. නමුත් ඒක වෙන තාක්කල් ඔබ ඔය කියන ප්‍රශ්නේ එනවා. එතකොට අපි ෆෝමියුලා එකක් හැදුවා. එහෙම නැත්නම් සූත්‍රයක් සමීකරණයක් හැදුවොත් එහෙම ඖෂධවල මිල ගණන් තීරණය කරන්න. එතකොට අපි සාමාන්‍යයෙන් අපි අනිකුත් භාණ්ඩ සම්බන්ධයෙන් යන්නේ අපි වරායට ගොඩ බාන මිලට තමයි එකතු වෙන්නේ. අර අගයක් එකතු වෙන්නේ ඒ අයට ලාභිකුත් තියාගෙන කොහොමද? නමුත් රාජ්‍ය සේනාධිපති යුගය තුල මේ මිල සූත්‍රය හැදුවේ ඊට සම්පූර්ණ වෙනස් විදියට. වෙළඳපොලේ සමීක්ෂණ කළයි කියලා කිව්වා. ඒ සමීක්ෂණ වලින් වැඩියෙන්ම විකිනෙන බ්‍රෑන්ඩ් එක මොකක්ද කියලා හොයාගත්තයි කියලා කිව්වා. ඒ බ්‍රෑන්ඩ් එකේ මිල මොකක්ද කියලා හොයාගත්තයි කියලා කිව්වා. ඊගාවට ඊළඟ කෙලවරේ අන්තයේ තියෙන අඩුම මිල මොකක්ද කියලා හොයාගත්තයි කිව්වා. ඒකේ මධ්‍යන්නේ හොයාගත්තයි කිව්වා. ඒ අනුව මිල නියම කළයි කිව්වා. ඒතකොට මේ ක්‍රමවේදය එදා ඉඳන්ම ප්‍රශ්න වුණා. ඒතකොට ඒ හරහා මොකද සිද්ධ වුණේ? අර මිල ඉහළ එකේ මිල වැඩි වෙනවත් එක්කම අනිවාර්යයෙන්ම මිල වැඩි කිරීමක් සිද්ධ වෙනවා මේ තියෙන ක්‍රමවේදයට අනුව මේ තියෙන සූත්‍රයට අනුව. ඒ නිසා දැන් අපි දන්නවා අපේ රටේ ගොඩක් වෙලාවට අනෙකුත් භාණ්ඩවල මිල ගණන් වැඩි වෙනකොට ලෝක වෙළඳපොලේ අපි හිතමු කිරිපිටි අපිට අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයිනේ. නමුත් ඒ අත්‍යවශ්‍ය දෙයක් නොවන අවස්ථාවලදී පවා ලෝක වෙළඳපොලේ කිරිපිටි මිල වැඩි උනායි කියලා එකපාර ලංකාවේ කිරිපිටි වල මිල වැඩි කරන්නේ නැහැ රජයන්. තෙල් මිල අපි හිතමුකෝ මොනවා හරි යුද්ධයක් මොනවා හරි ඇවිල්ලා හරි මැද පෙරදිග ප්‍රශ්නත් එක්ක තෙල් මිල වැඩි වුණා කියලා. ඒ වැඩි උනායි කියලා ඒ ප්‍රමාණයෙන්ම මිල වැඩි කරන්නේ නැහැ තෙල් වල. එවනම් ඖෂධ සම්බන්ධයෙන් ඊටත් වඩා මං හිතන රජයක් සැලකිලිමත් විය යුතුයි. මොකද මේ මිනිස්සුන්ගේ ජීවත් වීමේ අයිතියත් එක්ක වැදලා තියෙන දෙයක්. බේත් නැතුව මිනිස්සු මැරෙනවායි කියන්නේ ඒක හොඳ දෙයක් නෙමෙයි. ඒක රජයකට රටකට හොඳ දෙයක් නෙමෙයි. ඒ නිසා විශේෂයෙන්ම
මම දන්නේ මේ පහුගිය කාලය තුල ඩොලර් එකේ මිල ගොඩාක් වෙනස් වුණා. ඒ සියලු සාධක මෙතෙන්දී බලපාන්නේ නැති. නමුත් අපි විශ්වාස කරනවා මේ සමස්ත ක්‍රමවේදයේම දැන් මහාචාර්ය අපි බලාපොරොත්තු වෙන එළඹෙන සතිය තුල චන්න ජයසුමන මහාචාර්යතුමා හම්බෙන් රාජ්‍ය ඇමතුමා එතුමත් එක්ක සාකච්ඡා කරන්න මේ සියල්ල. මේ කියන්නේ ඖෂධ නිෂ්පාදනය, මිලදී ගැනීම, මිල නියාමනය කිරීම මේ සියල්ල සමාලෝචනීය විය යුතුයි කියලා අපි හිතනවා. ඔබ කියන විදිහට අර වැඩි වෙලා තියෙන මිල කොහෙත්ම අපි විශ්වාස කරනවා මේ රටේ ජනතාවගේ පැත්තෙන් සාධාරණ නැහැ. ඒ තත්ත්වයන් අපි සමාලෝචනීය විය යුතුයි කියලා අපි අවශ්‍ය බලපෑම් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ රාජ්‍යයෝගින්දී අපි දැක්ක මේ පැරසිටෝල් ඖෂධ නිෂ්පාදනය කරන ලංකාවද? දැන් මේනෝට ඒ තත්ත්වේ තාම තියෙනවද නැත්නම්? මෙහෙම විශේෂයෙන්ම දැන් ඖෂධ නිෂ්පාදන නීතිගත සංස්ථාවක් අපිට තියෙනවානේ. දැන් ඒකේ සභාපතිතුමා විදිහට ඉන්න වෛද්‍යවරයෙක් සභාපති වෙලා ඉන්නේ. ඉතින් එතුමා අපි දැක්කා විශේෂ මැලේරියා ඖෂධ ඇතුළු මේ ඖෂධ ගණනාවක් රට තුල නිෂ්පාදනය අලුතෙන් ආරම්භ කරලා තියෙනවා. විශේෂයෙන් කොවිඩ් කාලේදී අපි දැක්කා රටට බෙහෙත් එන්නේ නැති වෙලාවේ ඒ නිෂ්පාදන මේ කර්මාන්තශාලා ඇතුලේ ලොකු ඖෂධ ප්‍රමාණයක් නිෂ්පාදනය වුණා. ඒක හොඳ තත්ත්වයක්. ඒතොර රාජ්‍ය සේනාධිපති යුගයේ පටන් ගත්ත හොඳ දේවල් තියෙනවා. ඔය ඖෂධ සමහර ඒවා රට තුල නිෂ්පාදනය කිරීම ආරම්භ වුණා. ඒක අකණ්ඩව මේ වෙනකොට ඉදිරියට ගමන් කරමින් තියෙනවා. ක්වොලිටි ෆේලියර්ස් සමහර ඒවල දැන් පිටරටින් ගෙන්නලා එනවා. නමුත් අපි මේ දක්වා විශේෂයෙන්ම ඖෂධ නීතිගත සංස්ථාව විසින් නිෂ්පාදනය කරපු ඖෂධවල ගුණාත්මක භාවය රැක ගැනීම රට ඇතුලේ යාන්ත්‍රණයක් ක්‍රියාත්මක වෙමින් තියෙනවා. ඉතින් ඒක මොනිටරින් එහෙම නැත්නම් හොඳට අධීක්ෂණය කිරීම හරහා ජනතාවට ගුණාත්මක ඖෂධ රට ඇතුලේම නිෂ්පාදනය කරලා දෙන්න පුළුවන් වෙයි කියලා බලාපොරොත්තු වෙනවා.